මහත්තයෝ, අද ඔයාගේ උපන්දිනය. ඔයාගේ උපන්දිනය වෙනුවෙන් මට පුළුවන්නේ පහනක් පත්තු කරලා දෙවියන්ට බුදුන්ට ඔයාව ආරක්ෂා කරලා දෙන්න කියලා. ඔයාගේ සියලු ලෙඩ දුක් කරදර සියලුම දේවල් දුරු කරලා ඔයා බලාපොරොත්තු වන සතුට වාසනාව ඔයාට ගෙනත් දෙන්න. මේ දෙවියන්ගෙන් බුදුන්ගෙන් මං ඉල්ලනවා. මට පුළුවන් එච්චරයි මහත්තයෝ දුරින් ඉඳලා කරන්න. මට දුරින් ඉඳලා කරන්න පුළුවන් එකම දේ දෙවියන් බුදුන් ළඟ වැඳලා ඔයාට නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරන එක. ඔයා හැමදාම සතුටින් ඉන්න ඕනේ. ඔයා හැමදාම හිනා වෙලා ඉන්න. මාව අතැරලා ගියාට හැමදාම හිතින් ආදරේ. හැමදාම ඔයාට ඕනම වෙලාවක ඔයාට ලෙඩක් දුකක් කරදරයකදී මේ මං ඉන්නවා. දෙපාරක් නොහිතා ඕනම වෙලාවක කතා කරන්න. ඔයාගේ ජීවිතේ කවුරු නැතත් මේ මං ඉන්නවා. මට දෙන්න පුළුවන් පොරොන්දුව. මං ඔයාව මට පුළුවන් විදිහට ඈතින් ඉඳලා හරි හොයලා බලනවා. ලස්සනට සතුටින් හිනා වෙලා ඉන්න. මගේ එකම ආසාව ඔයා හිනා වෙලා ඉන්නවා දකින එක. බුදු සරණයි මහත්තයෝ. මේ පහන දැල් වෙන්නේ හරියට ඔයාගේ ජීවිතේ මේ විදිහටම ආලෝකමත් වෙන්න ඕනේ. මම සුවඳ දුම් පූජා කරා. ඒ විදිහටම ඔයාගේ ජීවිතේ සුවඳවත් වෙන්න ඕනේ. හිනා වෙලා සතුටින් ඉන්න සුදු මහත්තයෝ. Love you.